දෙදස් විසිහතර විශ්වවිස ලෝකුසලන් තරඟාවලියට අදාළව ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කරන දෙවන පුහුණු තරඟය අද රාත්‍රී 8ට ආරම්භ වුණා අයර්ලන්ත කණ්ඩායම සමගින්. ඉතින් අද තරඟයේදී කාසිවාසි ජයග්‍රහණය කිරීමට සමත් වුණේ අයර්ලන්ත නායකයා විසින්. ඔහුගේ තීරණය වුණේ මුලින්ම පන්දු යැවීමට. ඒ අනුව නෙදර්ලන්ත කණ්ඩායමට එරෙහිව ලැබූ පරාජයේ වේදනාවද සමගින් පිටියට පිස ශ්‍රී ලංකා කණ්ඩායමේ පිතිකරුවන් අද දිනේදීද සාර්ථක ආරම්භයක් ලබා ගැනීමට හැකියාවක් ලබා ගත්තේ නැහැ. ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකින් ලබාගත් ලකුණු සංඛ්‍යාවන් සඳහන් වුණේ මේ ආකාරයට. පැතුම් නිස්සංක පන්දු 15ක් තුල ලකුණු 22යි, ඒ වගේම කුසල් මෙන්ඩිස් පන්දු 8ක් තුල ලකුණු 13යි, කමිදු මෙන්ඩිස් පන්දු 3කට මුහුණදී කිසිදු ලකුණක් ලබා ගැනීමට සමත් වී නැහැ. ඒ වගේම සදීර සමර වික්‍රම පන්දු 11ක් මුහුණදී ලකුණු 13ක් පමණයි ලබාගෙන තිබෙන්නේ. ඒ වගේම චරිත් අසලංක පන්දු 13කට මුහුණදී ලකුණු 6යි, වනිදු හසරංග පන්දු 21ක් තුල ලකුණු 26යි, ඒ වගේම ඇන්ජලෝ මැතිව්ස් නොදැවි පන්දු 30ක් තුල ලකුණු 32ක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම හිටපු නායක දසුන් සානක පන්දු 15කට මුහුණදී ලකුණු 23ක් ලබාගෙන තිබෙනවා. ධනංජිත සිල්ලා පන්දු 4කට පමණක් මුහුණදී ලකුණු 9ක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම මහේෂ් තීක්ෂණද පන්දු 2කට මුහුණදී ලකුණු 2ක් ලබාගෙන තිබෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායම නියමිත පන්දු වාර 20 අවසන් වන විට ලකුණු 163ක් ලබා ගැනීමට සමත් වුණා කරළු 8ක් දැවි. ඒ අනුව අයර්ලන්ත කණ්ඩායමට පන්දු 120ක් තුල ලකුණු 164ක් ලබා ගත යුතු වී තිබෙනවා මෙම තරඟයේ ජයග්‍රහණය කිරීමට නම්. ඒ වගේම මේ වනිටත් මෙම තරඟයේ පැවැත්වෙනවා. ඉතින් මෙම වීඩියෝ එක බලන වෙලාව වෙනකොට තරඟයේ ප්‍රතිඵල මීට වැඩිය වෙනස් වී තිබෙන්න පුළුවන්. තරඟයේ අවසන් ප්‍රතිඵලය සමගින් අපි නැවතත් හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.